තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. පොළොව මහී කාන්තා උන්වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, ස්තුති. ඔබ වහන්සේ අපට ජලය ලබා දෙනවාට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, ස්තුති. ඔබ වහන්සේ අපගේ සියලු භර දරා සිටිනවාට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, ස්තුති. ඔබ වහන්සේට ලෝක සත්වයාගෙන් වන්නා වූ සියලු අවහිර කරදර කම්කටොළු බාධක වෙනුවෙන් සමාව අයදිමින් සමාවන සමාවන සේක්වා. ඔබ වහන්සේ අපට සියලු ආහාර පාන ලබා දෙනවන සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති, ස්තුති, ස්තුති කරමි, ස්තුති, ස්තුති. මෑණියන් වහන්සේ ඥානය දෙන්න, බුද්ධිය දෙන්න, බලය දෙන්න, ශක්තිය දෙන්න, මාගේ සෑම නාළයක්ම සෑම නාඩියක්ම සෑම ඉන්ද්‍රියක්ම ගැන සෙත් ශාන්තියක් උදා කර දෙන්න අප ගෞතම සියලු බුදුරජාණන් වහන්සේලාට පාරමිතා ධර්මයේ සම්පූර්ණ කර ගැනීමට උපකාර වන පොළොව මහී කාන්තා උන්වහන්සේ සියලු බුදුරජාණන් වහන්සේලාට පහළ වීමට උපකාර වන පොළොව මහී කාන්තා උන්වහන්සේ සියලු බුදුරජාණන් වහන්සේලාට වජ්‍රාසන පූජා කළා වූ පොළොව මහී කාන්තා උන්වහන්සේ ඔබ වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති. පසේ බුදුරජාණන් වහන්සේලාට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත පහළ වීමට උපකාර වන ආදරණීය විශ්වාත්මයන් වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, ස්තුති. සෝවාන් සකර්දාගාමී අනාගාමී අරියත් ස්වාමීන් වහන්සේලා පහළ වීමට උපකාර වන පොළොව මහී කාන්තා උන්වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, ස්තුති, ස්තුති. සියලුම බෝසතාණන් වහන්සේලා මහ බෝසතාණන් වහන්සේලා දරා සිටිනා පොළොව මහී කාන්තා උන්වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි, ස්තුති, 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 ස්තුති. බෝධි රාජානන් වහන්සේලා, චෛත්‍ය රාජානන් වහන්සේලා, පිළිම වහන්සේලා, සර්වඥ ධාතුන් වහන්සේලා ඇතුළු පූජනීය ස්ථානද වැපුණු ආදී වාරී කර්මාන්තද ගස්වැල් ආදී ශාක පත්තදිය සියලුම ශාක පත්තදිය සියලුම මනුෂ්‍යයාගේ පටන් සියලුම සත්වයන් වන සත්ව පද්ධතියද මුන් ගස්වැල් ආදී වන්නා වූ සියලු වැව් පොකුණු වැව් පුකුණු ඇළ දොළ ගංගා මහා සමුද්‍රය ආදී මහා ජල සම්පත්ද ආරක්ෂා කරන දරා සිටින්නා වූ පොළොව මහී කාන්තා උන්වහන්සේ මුන්ද රන් රිදී මුතු මැණික් ආදී වන්නා වූ මහා අර්ඝ වස්තුද දරා සිටින පොළොව මහී කාන්තා උන්වහන්සේට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමින් ස්තුති. මේ විශ්වයේ පහළ වෙන ලද්දා වූ සියලු බුදුරජාණන් වහන්සේලාට නමස්කාර කරමි, නමස්කාර කරමි. මේ බුදුරජාණන් වහන්සේලා විසින් පිරුවා වූ දසපාරමිතා ධර්මයට නමස්කාර කරමි, නමස්කාර කරමි. පසේ බුදුරජාණන් වහන්සේලා පහළ වීමට උපකාර වූ නමස්කාර කරමි, නමස්කාර කරමි. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත් ස්වාමීන් වහන්සේලාට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. බෝසතාණන් වහන්සේලාට මහ බෝසතාණන් වහන්සේලාට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. පොළොව මහී කාන්තා උන්වහන්සේගේ පිහිට ආරක්ෂාව නිරන්තරයෙන්ම ලැබෙනවා. මහා සියලු දෙනා ආරක්ෂා වෙනවා. සියලු බුදුරජාණන් වහන්සේලාගේ වජ්‍රාසන මස්තකයට නමස්කාර කකුඳ බුදුරජාණන් වහන්සේගේ වජ්‍රාසන මස්තකයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. කොණාගම බුදුරජාණන් වහන්සේගේ වජ්‍රාසන මස්තකයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. අප ගෞතම සාගත බුදුරජාණන් වහන්සේගේ වජ්‍රාසන මස්තකයට නමස්කාර කරමි, නමස්කාර අප ගෞතම සාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ වජ්‍රාසන මස්තකයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා, නමස්කාර කරමි, නමස්කාර වෙනවා. සමනලකන්දේ ශ්‍රී පාද පද්මයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. සමන්ත භද්‍ර පර්වතයේ ශ්‍රී පාද පද්මයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. මක්කම ශ්‍රී පාද පද්මයට නමස්කාර නමස්කාර වෙනවා. හිමාල පර්වතයේ ශ්‍රී පාද පද්මයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. ස්වර්ණමාලි මහා චෛත්‍ය රාජානන් වහන්සේට නමස්කාර නමස්කාර වෙනවා. ජය ශ්‍රී ජය ශ්‍රී මහා බෝධි රාජානන් වහන්සේට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. සතර දළදා හාමුදුරුවන් වහන්සේට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. අභයගිරි පාත්‍රා ධාතුන් වහන්සේට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. මිහින්තලේ කටුසෑයට නමස්කාර කරමි, නමස්කාර වෙනවා. සියලුම පූජනීය වන්දනීය ස්ථානවල නමස්කාර කරමි, නමස්කාර වෙනවා. පොළොව මහී කාන්තා උන්වහන්සේට නමස්කාර කරමි, නමස්කාර වෙනවා, නමස්කාර කරමි, නමස්කාර වෙනවා. සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ දේව මාලිගාවල නමස්කාර නමස්කාර වෙනවා. සියලු චෛත්‍ය රාජානන් වහන්සේලා බෝධි රාජානන් වහන්සේලා ආදී වන්නා වූ පූජනීය ස්ථාන වැව් පොකුණු ආදී වාරි කර්මාන්ත ඉදි කරන ලද්දා වූ සියලු රජදරුවන්ට සිව්වෙලි ආදි මුතුන් මිත්තන්ට සිය දහස් ලක්ෂ කෝටි අනන්ත වාරයක් ස්තුති කරමි. ස්තුති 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 නමස්කාර කර නමස්කාර වෙනවා, නමස්කාර කර නමස්කාර වෙනවා. අභයගිරි ශංඛ බහිරව දේවතා උන්වහන්සේට නමස්කාර කර නමස්කාර වෙනවා. පද්ම බහිරව දේවතා උන්වහන්සේට නමස්කාර කර නමස්කාර වෙනවා. මිහින්තලේ කටුසෑයට අධිකෘත වැඩ වාසස්ථානය කරන. නාගානා බහිරව දේවතා උන්වහන්සේලා නමස්කාර නමස්කාර. සියලු පූජනීය ස්ථාන ආරක්ෂා කරන බහිරව දේවතා උන්වහන්සේලාට නමස්කාර නමස්කාර වෙනවා. ඉතින් නිදන් වස්තු ආරක්ෂා කරන බහිරව දේවතා උන්වහන්සේලා නමස්කාර නමස්කාර වෙනවා. ආතාල බහිරව, පාතාල බහිරව, අෂ්ට බහිරව දේවතා උන්වහන්සේලාට නමස්කාර නමස්කාර වෙනවා. දස බහිරව දේවතා උන්වහන්සේලාට නමස්කාර කරමි. නමස්කාර වෙනවා. මේ කර්තේන නාගාන දේවතා උන්වහන්සේට නමස්කාර කරමි. නමස්කාර වෙනවා. නමස්කාර කරමි. නමස්කාර වෙනවා. සියලුම පොළොව මහී කාන්තා උන්වහන්සේට නමස්කාර නමස්කාර වෙනවා. ඔබ වහන්සේට අපි යන්නේ එන්නේ කන්නේ බොන්නේ සිටින්නේ සැතපෙන්නේ ඔබ වහන්සේ පිටයි. දවාලට සූර්ය දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි. රාත්‍රියට චන්ද්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි. මේ සක්වලට බුදුරජාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි. පොළොව මහී කාන්තා උන්වහන්සේ සංසාර සාගරයේ මා විසින් රැස් කරගත් ආ සියලු කුසල ශක්තීන් මේ වෙලාවේ මා වෙත ආකර්ෂණය කර දී සෙත් ශාන්තියක් උදා කර දෙන්න. ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව නිරන්තරයෙන්ම උදාපත් කර දෙන්න. ඔබ වහන්සේට සිය මේ භූමි පූජාව ඒකාන්ත කොට ශ්‍රියාකාන්ත වන භූමි පොළොව මහී කාන්තා උන්වහන්සේට පූජා කරමි, පූජා කරමි, පූජා වේවා, පූජා වේවා, පූජාම වේවා. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. පඨවි බල සුන්දරී සබ්බඤ්ඤ බෝධි මණ්ඩලං අසංකේය්‍යං මාරසේනං ජයෝ ජයතු මංගලං කකුසන්ධෝ කෝණාගමනෝ කස්සපෝ ගෝතමෝ මුනි මෙත්තේයෝ පංච බුද්ධාතේති තේමේ සබ්බදායතේ සංඝානුභාවේන යක්ඛා දේවා මහිද්దికා තේත පිතු පිතා මම්මිත්තා සහායකා සම්බුද්ධේ අට්ඨවි සංච දවාද සංච සහස්සකේ පංච සහස්සානි නමාමි සිරසාදරං තේ සන්ධම්මංච සංඝංච සාදරේන නමාමා නමස්කාරානුභාවේන සබ්බේ භයා උපද්දවානේ කාන්තරායා පිනස්සන්තු වදේතෝ සන්න භූමින් ගත්වාන සෝනුත්තර මහිද්దికා විසාජන දෙහිත්වාන බ්‍රහ්මජාල මජේත ඒතේන සත්‍ය වජ්ජේන ඕත්තේ ජය මංගලම් පඨවි බල සුන්දරී සබ්බඤ්ඤ බෝධි මණ්ඩලං අසංකේය්‍යං මාරසේනං ජයෝ ජයතු මංගලං කකුසන්ධෝ කෝණාගමනෝ කස්සපෝ ගෝතමෝ මුනි මෙත්තේයෝ පංච බුද්ධාතේ තේ මේ සබ්බදායතේ සංඝානුභාවේන යක්ඛා දේවා මහිද්దికා තේස පිතු පිතාන්තු මම් මිත්‍යා සහායකා සම්බුද්ධේ අට්ඨවි සංච දවාද සංච සහස්සකේ පංච සහස්සානි නමාමි සිරසාදරං තේ සන්ධම්මංච සංඝංච සාදරේන නමාමා නමස්කාරානුභාවේන සබ්බේ භයා උපද්දවා අනේකා අන්තරායා පිනස්සන්තු වසේතෝ තන්න භූමින් ගත්වාන තෝනුත්තර මහිද්దికා විසාජන දහිත්වාන බ්‍රහ්මජාල මජේතේ තේ සත්‍ය වජ්ජේන හෝත්තේ ජය මංගලම් පඨවි බල සුන්දරී අබ්බඤ්ඤ බෝධි මණ්ඩලං අසංකේය්‍යං මාරසේනං ජයෝ ජයතු මංගලං කකුසන්ධෝ කෝණාගමනෝ කස්සපෝ ගෝතමෝ මුනි මෙත්තේයෝ පංච බුද්ධාචේති තේමේ සබ්බදායචේ සංඝානුභාවේන යක්ඛා දේවා මහිද්దికා තේත පිතු පිතාන්තු මම්මිත්තා දායක සම්බුද්ධේ අට්ඨවි සංච දවාද සංච සහස්සකේ පංච සහස්සානි නමාමි සිරසාදරං තේ සන්ධම්මංච සංඝංච සාදරේන නමාමා නමස්කාරානුභාවේන සබ්බේ භයා උපද්දවානේකාන්තරායාපි විනස්සන්තු වසේතෝ සන්න භූමින් ගත්වාන සෝනුත්තර මහිද්దికాයි සාජන දෙහිත්වාන බ්‍රහ්මජාල මදේසයේ තේන සත්‍ය වජ්ජේන හෝත්තේ ජය මංගලං හොඳයි ආදරපත්වාන් දහසකට උදේත යං චක්ඛුමා ඒක රාජා හරිත්ත වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමත්වාමි හරිත්ත වන්නං පඨවිප්පභාසං දායජ කුද්දා විහරේම දියෝ සංඝේ බ්‍රාහ්මනා වේදකු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේජ මං පාලයන්තු නමත්ත බුද්ධානං නමත්ත බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්ත්‍යා දේන සත්‍ය වජ්ජේන හෝතු මේ ජය මංගලං බමේන යං චක්ඛුමා ඒක රාජා හරිත්ත වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිත්ත වන්නං පඨවිප්පභාසං දායජ කුද්දා විහරේම රද්ධින් ඒ බ්‍රාහ්මනා වේදකු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේජ මං පාලයන්තු නමත්ත බුද්ධානං නමත්ත බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්ත්‍යාය තේන සත්‍ය වජ්ජේන හෝත්තේ ජය මංගලං සුවඳ කුසුම මාලා චත්‍ර භායා බේහත්තං ගගන ගමන නීලා නීල වර්ණා දිව්‍ය රූපං පවන වැතන තාලා දවුලනු රාත්‍රේ චන්ද්‍රාණ ත්‍රිපුර දාලම් භූම දේවී නමෝ නමः පුරෝමයි කාන්තා උන්වහන්සේ ඔබ වහන්සේ පිට. අපි යන්නේ එන්නේ කන්නේ බොන්නේ සිටින්නේ සැතපෙන්නේ ඔබ වහන්සේ පිටයි. දවාලට සූර්ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි රාත්‍රියට චන්ද්‍ර රාජෝත්තමයාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි මේ සක්වලට අප බුදුරජාණන් වහන්සේගේ ආඥාවයි ආනුභාවයි ඔබ වහන්සේගේ පිහිටෙන් ඔබ වහන්සේගේ පිහිටෙන් ආරක්ෂාවෙන් මේ තබන ලද්දා මේ ස්තුති පූජාව භාර අරගෙන සංසාර සාගරේ අප විසින් කරලා තියෙන සියලුම කුසල ශක්තීන් ඔබ වහන්සේ දන්නවා. අප වෙත ආකර්ෂණය කර දී ආකර්ෂණය වෙන සමග ලේ ධාතුව සුවපත් වී යහපතක් සුඛ ශාන්තියක් උදා කර දෙන්න. පොළොව මහී කාන්තාවුන් වහන්සේට මේ පූජා උපහාර මාලාව එක් වෙනුවත් කැපයි, දෙවනුවත් කැපයි, තුන් වෙනුවත් කැපයි. ආයුක්ඛන්තු ආවඩා ආයිබෝ වේවා මහා බ්‍රහ්මාදී ආවඩා ආයිබෝ වේවා. ජයන් ජය වේ, සුඛං සුඛ වේ. සුභං සුභ වේ ආයු බොහෝ.